ගනින් ඈ. ඒ සයිස් එක යකෝ. ඒ ඒ අර ග්‍රිප් එක තියෙනවා, ග්‍රිප් එක තියෙනවා, බය වෙන්න එපා. ග්‍රිප් එක තියෙනවා මං ගාව. ග්‍රිප් එකෙන් ගමු, ග්‍රිප් එකෙන් ගමු. පට්ට ලොකු එකෙක් ඉන්නේ. හරි හරි ඔයා බය වෙන්න එපා. මල්ලි මේක අල්ලගනි. රොඩ් එක අල්ලගනි. මං අරන් දෙන්න. මං අරන් දෙන්න. උඹ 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 මහන්සි කරපන් මාළුවා. දෙන්න එපා යන්න ඈ. වල් ඇතුලේ යන්න දෙන්න එපා. වල් ඇතුලේ යන්න දෙන්න එපා. වල් ඇතුලේ ගියොත් අම්මට සිරි වෙනවා ඈ. හරි හරි ඔයා බය වෙන්න එපා. ඔයා බය වෙන්න එපා. ඔයා ගන්නකො මාළුවා ගන්නකො. ආ. ලොකු එකෙක් ඉන්නේ, සාමාන්‍ය ලොකු එකෙක් ඉන්නේ ඈ. ඕ වල් ඇතුලේ යන්න දෙන්න එපා යකෝ. ඔහොම ඉන්න, ඔහොම ඉන්න, ඔහොම ඉන්න. මං අල්ලන්නේ නෑ ලයින් එකෙන් ඈ. කට උඩට ගනින්. කට උඩට ගනින් හුත්තෝ ඇඟේ වදි. ඒ ඔය ගැඹුරට යන්න බා. හරිද? ඩබල් හුක් කියලා. හරි ඒ වුණාට උඹ තව ටිකක් එහාට ගනින්. ආ ඈතට. ඔව්. ඈතට ගනින් ඈ. බය වෙන්න එපා කිසිම දෙයකට. ගසන්න දෙන්න එපා. හරි. ඔය හුත්ත පනිනවා බා. උඩින්ද? අන්න එතන. ඒ ගිගල ගැලවෙන ගැලවෙන. යට යට තලට අහු වෙන දරුවා. බයයි හුත්ත කටු ගැසුවොත් එහෙම වදිනවා. හරි. හරිද? අඬුව කොහොමද? මේ මොකේද දාගන්නේ මේක? මේක ගැසුවොත් යනවා ගලවන්න එපා පොඩ හිටපන්. ගැසුවොත් යනවා ඈ. ආයේ බඩු අතේ වැඩි නේ. ගැසුවොත් යනවා ඈ ලොකු එකෙක් ඉන්නේ සාමාන්‍ය. ඒ හුත්ත කටින් වදී ඈ. හරි හරි දැන් අල්ලගන්න. හරි හරි හරි. කිලෝ 5ක් 4ක් ඉන්නවා ඈ. අවුලක්ම නෑ. ගලවගනින්. අහක බලන් ඔතද්දි අරයි ඈ උඹත් එක්ක ඈ. පළවෙනි මාළුව ඈ ලුහු එකට අල්ලපු. ඔයාට ගලවන්න පුළුවන් මේක? ගලවන්න. සානා රොඩ් එක උස්සලා අල්ලගන්න. දැඟලුවොත් එහෙම මේ ලුවරේ අයින්නවා ඊට පස්සේ. නෑ නෑ ඒක මහන්සි වෙලා ඉන්නේ. ඔව් මුත්තෝ ආන් එහෙම ලුවර අල්ලගෙන ඉන්නේ ඈ. ආයෙ ගැසුවොත් එහෙම අම්මට සිරි වෙනවා ඈ. එකයි තියෙන්නේ. දැන් ගසනවා ඈ. තව චුට්ටයි ඈ. බොහොම පරිස්සමෙන් කරන්න ඕනේ වැඩ වෙනවා. ඒ අම්මා. හරි හරි දැන් ඕක ඕනේ නෑ මේ. ෂුවර්ද? නෑ හරි කමක් නෑ ඔකේ මේව කරගෙන. දැන් ඉතින් මං යන්න එපා අතෙන්ට නේ කව උස්සලා අල්ලන්න. අරෙන් දාන්න බෑද? අන්න එහෙම අල්ලන්න. රයිට්. ඔයි. හරි මේකත් අල්ලගන්න. ගිහිල්ලා අක්කයි කඩෙන් බෑග් එකකුත් අරන් එන්න. ගිහිල්ලා අර ලයින් එකේ කෑල්ලකුයි ඒකත් අරන් වරෙන්. මේ ලයිටර් එක තියලා නේද? ආ ඒක දැන් තියෙනවනේ. ඒකත් අරන් වරෙන් ඈ. දැන් කුක් කරනවා දා. තියෙනවනේ. හරි හරි.